අයිබෝවන් ඉතින් කොහොමද ඔයාලට ඉන්ඩිස්කෝප් YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක එකතු වෙලා ඉන්න ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අරන් ආවා රසට ලේසියෙන් හදාගන්න පුළුවන් Ambarella Chutney recipe එකක්. හරි ලේසි හදාගන්න ඒ වගේම තමයි ගොඩාක් රසයි. විනාඩි කිහිපයකින් අපිට මේ රසම රස චට්නි එක හදාගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ චට්නි එක හදන්නේ කියලා. මුලින්ම මෙතන මම අරන් තියෙනවා පොතු ඉවත් කරගෙන හොඳට හොදගත්ත Ambarella ගෙඩි. ඊළඟට ඒ ටික මේ වගේ පොඩි කෑලි වලට කපාගෙන තියෙනවා. දැන් මෙතන මැටි හැලියක් තියලා තියෙනවා අඩු ගින්දරේ. ඉතින් මම ගොඩක් වීඩියෝ වලදී කියලා තියෙනවා ඇඹුල් දේවල් උයනකොට ඇලුමිනියම් භාජන පාවිච්චි කරන්න එපා කියලා. මෙතනත් ඒ වගේම තමයි මැටි හැලියක්ම පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ඊළඟට පොල් තෙල් දාගන්න ඕනේ. තෙල් ටික රත් වීගෙන එනකොට ඒකට අබැට ටිකක් එකතු කරන්න. දැන් මේ එකතු කරගන්නේ කුරුඳු, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු මේ දේවල් ගන්නකොට ඔයාගේ රස අනුව අරගන්න. ඊළඟට ඒ ටික හැඳි ගන්න ගමන් ටෙම්පරාදු කරගමු. ඉතින් ඔයා තාම ඉන්ඩිස්කෝප් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැම පාත තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන බටන් එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාගේ ළඟටම notification එකක් ගෙන ගන්න පුළුවන්. දැන් මේ ටික ටෙම්පරාදු වෙලා සුවඳ එනකොට අර අපි කලින් කපාගත්ත Ambarella ටික එකතු කරගන්න. ඊට පස්සේ රස අනුව ලුණු එකතු කරගන්න. දැන් මේ ඔක්කොම ටික හොඳට කලවම් කරගන්න. ඊළඟට සීනි එකතු කරගන්න. ඔයාගේ රස අනුව සීනි ගන්න. මම මෙතන කෝප 3න් එකක් විතර අරගෙන තියෙනවා. දැන් ඔයා මේක කල්තබා ගන්නවා නම් විනාගිරි එකතු කරගන්න නැත්නම් ඕනේ නැහැ. ඊළඟට විනාගිරි තේ හැන්දක් විතර මෙහෙම එකතු කරගන්නවා. ඊළඟට Ambarella ටික වැහෙන ගානට වතුර දාගන්න. දැන් ඒ ටික ඔක්කොම හොඳට හැඳි ගන්න. වතුර දැම්මට පස්සේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට වඩා ටිකක් වැඩිපුර දාගන්න. ඒ කියන්නේ medium high heat එකේ තමයි තියෙන්න ඕනේ. ඊළඟට Ambarella ටික මේ විදිහට තඹ ගන්න ඕනේ. දැන් මේ තියෙන විනාඩි 2කට විතර පස්සේ විනාඩි 3-4ක් යනකොට වතුර පැහෙන්න පටන් ගන්නවා. දැන් මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ. මෙන්න මේ විදිහට හැන්දෙන් තද කරලා ඔයාලට බලන්න පුළුවන් Ambarella ටික ඉදිලාද නැද්ද කියලා. එතකොට මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. දැන් ඔයාලට පේනවා ඇති වතුර අඩු වෙමින් තියෙනවා. ඒ වගේම තමයි මේක උකු ගතියෙන් වැඩි වෙලා තියෙනවා. දැන් අඩිය අල්ලන්න පුළුවන් නිසා හොඳට හැඳි ගන්න. හරි දැන් මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ. දැන් ඔයාලට පේනවනේ වතුර හොඳටම අඩු වෙලා තියෙනවා. දැන් මේ වෙලාවේ ලිපේ ගින්දර ඕෆ් කරන්න. ඔන්න අපේ චට්නි එක ලැහැස්ති.
දැන් මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්ත චට්නි එක. දැන් ඔයා මේක කල් තබා ගන්නවා නම් ඔයාට පුළුවන් උණු වතුරෙන් තම්බලා හොඳට පිරිසිදු කරගත්ත බෝතලයකට දාලා හුලං වදින්න නැති විදිහට වහලා තියන්න. ඉතින් මේ චට්නි එක හදාගන්න හරි ලේසි. ඒ වගේම තමයි විනාඩි කිහිපයක් යනකොට අපි මේ චට්නි එක හදාගත්තා. ඉතින් මේ වගේ චට්නි එකක් එක්ක ඕන දෙයක් කන්න පුළුවන්. හරි එහෙනම් අපි බලමු රස කොහොමද කියලා. ඇත්තටම මේ චට්නි එක ගොඩක් රසයි. ඔයත් මේ රසම රස ඇඹරල් චට්නි එක හදලා බලලා රස කොහොමද කියලා පාතින් කමෙන්ට් කරන්න. ඔයා හිතනවා නම් අද වීඩියෝ එක හොඳයි කියලා වීඩියෝ එකට ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා මට පුංචි දවයක් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයෙ හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.